අද වීඩියෝ එක ජනප්‍රිය පාපන්දු ක්‍රීඩක සටන් ඉබ්‍රාහිමියොත් ගැන. පෞද්ගලික මගේ යාළුවෙක් ඉන්නවා මේ සටන් වගේම. එයත් සටන් වගේම හොඳ ක්‍රීඩාශීලී දඩබ්බර තරුණයෙක්. ඒ වගේම හැඩහුරුකමත් ඒ වගේම. ඉතින් ඒක නිසා සටන්ගේ චරිතය මගේ ජීවිතයට ගොඩක්ම සමීපයි වගේ දැනෙනවා. ඉතින් අපි එහෙනම් අද වීඩියෝ එකෙන් බලමු කවුද මේ සටන් ඉබ්‍රාහිමිය කියන්නේ කියලා. සටන් ඉබ්‍රාහිමිය උපත ලබන්නේ ස්වීඩනයේ මධ්‍යම පාන්තික පවුලක. නමුත් සටන් කුඩා කාලයේදීම ඔහුගේ මව්පියන් වෙන්නුණා. අවුරුදු 6ක් වෙද්දීම සටන් පාපන්දු ක්‍රීඩාවට යොමු වුණා. පාසලේදී නම් සටන් දඩබ්බර ළමයෙක් වුණා. ගුරුවරුන් ඔහුට නිතරම දොස් කියුවා. ඔහු මේ කාලයේදී සොරකමටද හුරු වී සිටියා. වරක් කුඩා සටන් පොලිසියටද හසු වුණා. අවුරුදු 15ක් වෙද්දීම දුප්පත්කම නිසා විවිධ රැකියාවන් කිරීමට ඔහුට සිදු වුණා. නමුත් ඔහු පාපන්දු ක්‍රීඩාව දිගටම කරගෙන ගියා. ඉතින් අවුරුදු 18 දී ඔහු ජීවත් වූ මෙල්මෝ නගරයේ ජ්‍යෙෂ්ඨ පාපන්දු කණ්ඩායමට තේරීමට ඔහු සමත් වුණා. සටන්ගේ දඩබ්බර කවුරුත් දැනන් නොගන්න හිතුවක්කාරකම මේ වන විට හොඳින්ම තිබුණා. ඔහු හැදී වැඩුණු පවුල් පරිසරයේ එයට බලපෑවා. ඔහුගේ මෙම දඩබ්බරකම නිසා ප්‍රතිවාදීන් ඔහු සමග වාදවලට ඒමට පසුබට වුණා. සමහර පාපන්දු රසිකයින්ටද සටන්ගේ මෙම දඩබ්බර ස්වභාවයට ආසා කළේ නැහැ. වරක් ඔහුට එංගලන්තයේ ආසනල් පාපන්දු සමාජ කලමනාකරු කුසලතා පරීක්ෂණයකට ආරාධනා කළා. සටන් ඔහුට කෙලින්ම කියා තිබුණේ තමන් කුසලතා පරීක්ෂණ වලට එන්නේ නැහැ කියලා. ඔහු ඒ ප්‍රතික්ෂේප කරා. ඉන්නනතුරු ඔහු ඇක්ස් පාපන්දු කණ්ඩායමට එක්ුණා. මේ කාලයේදී ඔහුගේ දස්කම් නිසාම ඔහු කාතරත් කතාබහට ලක් වුණා. ඔහුගේ දස්කම් නිසාම ඇක්ස් කණ්ඩායම ලීග් ශූරතාවන් දෙකම්ම ජයගත්තා. පසුව යුරෝ මිලියන 16කට ඔහු ජුවෙන්ටස් පාපන්දු කණ්ඩායම මිලදී ගත්තා. එහිදීද ඔහු ලීග් ශූරතා තරගාවලි දෙකම්ම ජය ගැනීමට තම කණ්ඩායමට සහාය වුණා. ඉන්නනතුරු ඔහු ඉන්ටර් මිලාන්, බාසිලෝනා, ඒසී මිලාන්, පැරිස් සෙන් ජර්මේන් කණ්ඩායම් වලට ක්‍රීඩා කළා. යුරෝ මිලියන 180කටයි ඔහු පැරිස් සෙන් ජර්මේන් කණ්ඩායමට තෝරා ගත්තේ. ඒ වන විට ලීග් ශූරතාවලි 12ක් ඔහු අයත් කණ්ඩායම් ජයගෙන තිබුණා. ඉන්නනතුරුව මැන්චෙස්ටර් යුනයිටඩ් සහ එල්.ඒ. ගැලැක්සි යන කණ්ඩායම් වලට ඔහු ක්‍රීඩා කළා. මැන්චෙස්ටර් යුනයිටඩ් කණ්ඩායමේදී ඔහු සුපිරි දස්කම් දැක්වුවා. වරක් එල්.ඒ. ගැලැක්සි කණ්ඩායමට විශිෂ්ට ජයග්‍රහණයක් ගෙන දීමට සටන්ගේ විශිෂ්ට දස්කම් උදව් වුණා. ඔහුගේ උපතින් ගෙන දඩබ්බරකම නම් මේ වන විටත් කිසි විටකත් අඩු වුණේ නැහැ. ඔහු ක්‍රීඩා කළ කණ්ඩායම් වල පුහුණුකරුවන් සහ අනෙකුත් ක්‍රීඩකයින් සමග නිතරම ගැටුම් ඇති කරගත්තා. ඒ නිසා ඔහුට එක් කණ්ඩායමක බොහෝ කාලයක් ක්‍රීඩා කිරීමට හැකි වුණේ නැහැ. 2004දී ඔහු ස්වීඩනය වෙනුවෙන් සිය පළමු ලෝක කුසලාන තරගාවලියට සහභාගී වුණා. ඉන් අනතුරුව ස්වීඩන ජාතික කණ්ඩායමේ නායකත්වයද ඔහුට හිමි වුණා. 2012 ලෝක කුසලාන සුදුසුකම් ලැබීමේ තරගයකදී සටන්ගේ සුපිරි දස්කම් නිසා එංගලන්තය හමුවේ ස්වීඩන කණ්ඩායම ගෝල 4.0ක් ලෙස අතිවිශිෂ්ට ජයක් ලැබුවා. මෙතෙක් ඔහු ස්වීඩනය වෙනුවෙන් තරග 100කට වඩා ක්‍රීඩා කර ඇති අතර ගෝල 60කට වඩා රැස් කරගෙන තිබෙනවා. ලීග් චූරතාවලි 13ක් තම කණ්ඩායම් වලට ඔහු දිනා දී තිබෙනවා. ඒ වගේම සටන්, ටයිකොන්ඩෝ, බ්ලැක් බෙල්ට් සූරේ. ඔහු මත්ද්‍රව්‍ය භාවිතයෙන්ද
තොර ක්‍රීඩකයෙක්. ඔහු සමාජයටද සේවයක් කළ ක්‍රීඩකයෙක්. වරක් ඔහු ස්වීඩනයේ මන්දමානසික දරුවන් ක්‍රීඩා කළ පාපන්දු කණ්ඩායම වෙනුවෙන් ඇමරිකානු ඩොලර් 50,000කට අධික මුදලක් පරිත්‍යාග කරා. ස්ලටන් ඉබ්‍රාහිමිට් යනු පාපන්දු ඉතිහාසයේ මෙතෙක් සිටි දඩබ්බරම ක්‍රීඩකයෙක්. එමෙන්ම අතිදක්ෂ පාපන්දු තරුවා. ඔහුගේ මෙම සාර්ථක පාපන්දු දිවියට ඔහුගේ තිබූ දැඩි ආත්ම විශ්වාසය බලපෑවා. එමෙන්ම මෙතෙක් පාපන්දු ඉතිහාසයේ සටන් යනු අති විශිෂ්ටතම ක්‍රීඩකයින් අතරින් කෙනෙක්. ඉතින් මේ වගේ වීඩියෝ බලන ඔයගොල්ලෝ කැමති නම් The Moral Show YouTube channel එක subscribe කරගන්න. පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා The Moral Show subscribe කරන්න. අපිව social media හරහා follow කරන්න මම පහල description එකේ දාන්න අපේ social media platform වල links. එහෙනම් මේ වගේම වීඩියෝ එකකින් ඔබ හමු වෙනකන් අදට සමුගන්න. ඔයගොල්ලන්ට ජය වේවා.